හරි අද කතා කරන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ තියෙන hard drive එකක් එහෙමත් නැත්නම් pen drive එකකට password එකක් එහෙමත් නැත්නම් pin lock එකක් දාලා ඒක lock කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් pen එක මගේ කම්පියුටර් එකට plug කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ දැන් pen drive එකට මෙන්න මේ කියන pen drive එකට මෙන්න මේ විදිහේ lock එකක් පෙන්නලා තියෙනවා. ඉතින් මෙතෙන්ද මම password එක ගහලා මේක අන්ලොක් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේකට පාස්වර්ඩ් එක ගහ ගන්නවා. හරි ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට මේක ඕපන් වුණා. ඉතින් ඔයගලන්ටත් පුළුවන් මෙන්න මේ විදිහට මේකට ඔයගලන්ගේ පෙන් ඩ්‍රයිව් එකට එහෙම නැත්නම් හાર્ඩ් ඩ්‍රයිව් එකට මෙන්න මේ විදිහට පාස්වර්ඩ් එකක් එහෙම නැත්නම් පින් ලොක් එකක් දාගන්න. ඉතින් අද කතා කරමු කොහොමද අපි මේ වැඩේ කරගන්නේ කියලා. හරි ඉතින් අපිට මේ වැඩේ කරගන්න දැන් දෙකක් තියෙනවා. ලේසිම ක්‍රමය තමයි මෙතන ඒ කියන්නේ මුලින්ම අපි Windows එකට යනවා. මෙතන start එකේ මෙතන computers කියන එක click කරන්න. computer එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට වෙනම පෙන්නනවා මෙතන ඔයගොල්ලන්ගේ hard drives ටික. මගේ මේ වෙලාවේ hard දෙකක් තියෙනවා. partition එකක් තුනකට කඩලා අනිත් එක partition දෙකකට කඩලා. ඉතින් මෙතනදී bitlocker මෙතනදී අපි මේක කරගන්නේ bitlocker කියන ඇප්ලිකේෂන් එකෙන්. මේක කිසිම වෙලාවක ඕගොල්ලෝ ඉන්ටර්නෙට් එකෙන් ඉන්ස්ටෝල් කරලා ගන්න ඕනේ නැහැ. මේක කම්පියුටර් එකේ Windows එකත් එක්කම එන security system එකක්. ඉතින් මෙන්න මේක අපි ඕන් කරගන්න දැන් දෙකක් තියෙනවා. එකක් තමයි Windows එකට ගියාට පස්සේ මෙතන start එක click කරාට පස්සේ මෙතන තියෙනවා search bar එකක්. search bar එකේ ඔයගොල්ලෝ search කරගන්න control panel කියලා. control panel කියලා search කරාට පස්සේ උඩින් වෙනවා control panel කියන එක. ඊට පස්සේ click කරාට පස්සේ මෙන්න මෙතන control panel කියලා ඊතලයක් පේනවා. අන්න ඊතලේ click කරන්න. ඊතලේ click කරාට පස්සේ එතනින් එනවා all control panel items කියලා. අන්න all control panels item කියන එක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ පොඩ්ඩක් ඕගොල්ලෝ බලන්න මෙතන පොඩ්ඩක් මේක කියවලා බලන්න ඕගොල්ලෝ මොනවද තියෙන්නේ කියලා. ඕගොල්ලන්ට ඕපන් කරන දේවලුත් මෙතන ඇති. ඊට පස්සේ මෙතන බලන්න මෙන්න මේ විදිහට තියෙනවා bitlocker drive encryption කියලා. ඉතින් මෙන්න මේ කියන bitlocker එක තමයි අපි දැන් ඕන් කරගන්න යන්නේ. ඉතින් මම ආයතරයක් මෙන්න මේ විදිහට මගේ කම්පියුටර් එකට යනවා. කම්පියුටර් එකේ ඔයගොල්ලෝ ගිහලා බලන්න ඔයගොල්ලන්ට උවමනා කරන hard drive එකේ එහෙම නැත්නම් pen drive එකේ තියෙන letter එක මොකක්ද කියලා. ඉතින් මම දැන් මේ වෙලාවේ password එකක් දාගන්න යන්නේ මෙන්න මේ කියන win10 කියන එකට. win10 ඒ කියන්නේ G කියන partition letter එකෙන් තියෙන hard drive එකට. ඉතින් මම දැන් ආයෙත් යන control panel එකට. ඊට පස්සේ මගේ මෙන්න මෙතන තියෙනවා win8 partition letter G කියන එක. ඉතින් මෙතනදී off කියලා තමයි පෙන්නන්නේ. ඔයගොල්ලන්ට පේනදී මගේ මෙතන backup partition E කියන එක on කියලා පෙන්නලා දිනවා. මම මෙන්න මේ විදිහට මේක දෙපැත්තට ගන්නවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන් backup partition E කියන එක lock කියලා පෙන්නනවා. ඒ කියන්නේ මෙතන on කියලා පෙන්නන එක. ඉතින් මේ C කියන එකේ D කියන එකේ G කියන එකේ සහ H කියන එකේ ඔක්කොම off කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ bitlocker එක on කරලා නැහැ කියන එක. ඉතින් අපිට දැන් bitlocker එක දාගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා turn on bitlocker කියලා. අන්නේ ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ගෙන් අහනවා මේක password එකක් දීලා unlock කරනවද කියලා. ඒ කියන්නේ මේ drive එක password එකක් දීලාද unlock කරන්න කියලා. ඉතින් මෙන්න මෙතන click එකක් දාන්න. මෙතන tick එක දාලා ඉවරලා මෙතෙන්ට ඕගොල්ලන්ට උවමනා කරන password එක type කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට 04ක් මෙතන type කරගන්නවා දැනට. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට තවත් මෙතන බටන් එකක් තියෙනවා. මේක නම් ඕගොල්ලන්ට දාගන්නම අවශ්‍ය නැහැ. ඊට පස්සේ එකක් තියෙනවා ඕගොල්ලෝ මේක hard drive එකක් unlock කරන්න වගේ නම් දාන්නේ මේක දාන්න එපා. මොකද මෙතනදී වෙන්නේ automatic computer එකට plug වෙච්ච ගමන් computer එකත් එක්ක connect වෙච්ච ගමන් මේ drive එක automatically unlock වෙනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝ USB එකක් වගේ පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පහසුව සඳහා ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට ප්ලග් කරන වෙලාවට ඔටෝමැටිකලි අන්ලොක් වෙන්න හදාගන්න පුළුවන් මේ මෙන්න මෙතන තියෙන බටන් එක ක්ලික් කරොත්. එහෙම නැතුව hard drive එකක් වගේ දේ කරන ඔයගොල්ලෝ මේක දාන්න යන්න එපා. මොකද කම්පියුටර් එක ඕන් වෙද්දි ඔටෝමැටිකලි ඒක අන්ලොක් වෙන හින්දා. ඉතින් මේ ඔක්කොම සෙටින්ග්ස් හදලා ඉවර වෙලා ඔයගොල්ලෝ මෙන්න මෙතන next කියන එක ක්ලික් කරන්න. හරි මෙතන පාස්වර්ඩ් එක මම චේන්ජ් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ පොඩ්ඩක් දිග පාස්වර්ඩ් එකක් දාගන්න. ඊළඟට කියන්න ඕන දේ තමයි ඔයගොල්ලෝ මේක hard එකක් නම් ඔයගොල්ලන් කම්පියුටර් එකේ තියෙන hard එකක් නම්
ලොක් කරන්න යන්නේ මෙතන ඔටෝමැටික් අන්ලොක් කියන එක දාන්න එපා. එහෙම දැම්මොත් ඔයගලන්ට next කියන එක දෙන්න බෑ. හරි මෙන්න මේ විදිහට ඔයගලන්ට දෙන්න බැරුව වෙනවා. ඒකෙන් හින්දා hard එකක් නම් unlock කරන්න මේ lock කරන්න යන්නේ මෙතන automatic unlock this drive on this computer කියන එක දෙන්න එපා. මොකද මේ එතන දුන්නට පස්සේ ඔයගලන්ට ඉස්සරහට next button එකට යන්න දෙන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක unclick කරනවා. ඒ click එක අයින් කරනවා. ඊට පස්සේ next button එක click කරනවා. ඊට පස්සේ ඔයගලන්ගෙන් අහනවා මේකේ recovery key එක. ඒ කියන්නේ ඔයගලන්ට password එක අමතක වුණොත් තියෙන recovery කරගන්න key එකක් තියෙනවා. ඒක save වෙන text file එක. එතකොට එන්නේ key එක USB drive එක save කරනවද කියලා අහනවා. ඒ වගේම ඒක වෙනත් තැනක save කරන්න තමයි මෙතනින් තියෙන්නේ. ඔයගලන්ට ඔයගලන්ගේ file එක කොතන හරි save කරන්න පුළුවන්. ඒ වගේම මේ key එක print out එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මේ විදිහට file දීලා desktop එකේ document එකේ save කරනවා. හරි ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතන next කියන button එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහනවා මෙන්න මේ විදිහට ඔයගොල්ලන් readyද කියලා මේක encrypt කරන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට තියෙන මෙතන start encryption කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් පොඩි menu box එකක් එනවා. මෙන්න මේකේ ඔයගොල්ලන්ට මේ 100ට ගානක් percentage ගානක් විදිහට යනවා. ඉතින් සාමාන්‍ය මේක ගොඩක් වෙලා යනවා. බොහෝ දුරට පැය දෙකක් විතර වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ storage එකත් එක්ක තමයි මේක වෙන්නේ. හැබැයි TB එකක් වුණත් එහෙම ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉතින් මේක ගිහිලි ඉවර වෙනකන් ඉන්න ඕනේ. මෙහෙම දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් මේක ගිහිලි ඉවර වෙන්න කලින් කම්පියුටර් එක ඕෆ් කරොත් කම්පියුටර් එක ආයෙත් ඕන් කරන වෙලාවට මේක ආයෙත් ඉතුරු ටික යන්න ගන්නවා. හැබැයි ඒක ඇත්තටම කරන්න එපා. මොකද මේ ඔයාගේ මෙමරි පෙන් එකේ එහෙම නැත්නම් හાર્ඩ් එකේ තියෙන data වලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි ඔයගලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මගේ කලින් මෙන්න මේ හරියට වගේ පිරিলা තිබ්බේ පොඩ්ඩයි පිරিলা තිබ්බේ මේකේ. දැන් මේකේ free storage එක GB 5යි කියලා පෙන්නනවා. ඒගොල්ලෝ මොකද මේක encrypt කරගන්නවා. මේකට password එකක් දාන්නදී මේක encrypt කරනවා. encrypt කරන හින්දා තමයි පොඩ්ඩක් storage එක ගන්නෙ. මේක 100%ක් වුණාට පස්සේ මේකේ storage අපිට ආයෙත් පාවිච්චි කරන්න පුළුවන් ගානට අඩු වෙනවා. ඉතින් ඒක ගැන ඔයගොල්ලෝ බය වෙන්න එපා. මේක 100%ක් ගියාට පස්සේ ඔයගොල්ලන්ට ආයෙත්තරයක් කලින් තිබ්බ විදියට මේකේ ස්ටෝරේජ් එක අඩු වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් දාගන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට මම කිව්වා ලේසිම ක්‍රමයක් ගැන කියන්නම් කියලා. ඒ තමයි ඔයගොල්ලෝ මෙන්න මෙතනම ඉන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ කම්පියුටර් එක ඕපන් කරලා මෙතනම තියෙනවා right click කරන්න. ඒ කියන්නේ mouse ඒක උඩට ගිහලා ඔයගොල්ලන්ට lock කරන්න ඕනේ hard එක හරි එහෙම නැත්නම් pen drive එක හරි උඩට ගිහිල්ලා mouse එකේ දකුණු පැත්තේ button එක click කරන්න. ඒ කියන්නේ right click කරන්න. ඊට පස්සේ එතනින් එනවා turn on bitlocker කියලා. ඉතින් එතන ඉන්නත් ඕගලන්ට අර විදිහටම bitlocker එක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට කියන්න තියෙන දේ තමයි Windows 10 වගේ Windows OS එක මේ bitlocker එක දෙන්නේ නැහැ. ඒගොල්ලෝ access නැහැ කියනවා මේ මොකද ගොඩක් Windows වල Windows 10 එකේ active නැතුව ඒ කියන්නේ Windows key එක active නැතුව bitlocker එක දාන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ wallpapers අනම්මනම් ගොඩක් දේවල් දාන්න දෙන්නේ නැහැ. ඉතින් bitlocker එක දාන්න බෑ ඔයගොල්ලන්ගේ Windows key එක active නැත්තම්. ඒ වගේම තමයි මෙතන තියෙන අවාසිය pen එක format කරන්න දෙනවා. දැන් මම ඔයගොල්ලන්ට ආයෙත් මගේ pen එක plug කරලා පෙන්නන්නම්. pen එක plug කරාට පස්සේ pen එකට password එක වැටෙනවානේ. ඉතින් දැන් මම password එක ගහලා නැහැ මෙතන. මෙතන මම password එක ගහලා නැහැනේ. ඒ වුණාට මෙතන right click කරලා format ගියොත් format කියන එක අපිට දෙන්න පුළුවන්. හරිද? කෙලිම මෙතන start format දුන්න ගමන් pen එක format වෙනවා. ඉතින් එතනදී අවශ්‍යයක් තියෙනවා. හැබැයි මෙතනදී format වෙන්නේ password එක විතරක් නෙමෙයි ඔයගොල්ලන්ගේ තියෙන data එකත් එක්කම format වෙනවා. ඉතින් ඒකින්ද මම හිතනවා ඔයගොල්ලන්ගේ පෞද්ගලික data වලට ප්‍රශ්නයක් වෙන එකක් නෑ එතනදී. මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ නැති ඔයගොල්ලන්ගේ personal data ආරක්ෂා කරගන්න. එහෙනම් YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. notification bell එක all දාලා තියාගන්න. ඊළඟට ගේන තවත් අලුත් වැදගත් videos බලන්න. එහෙනම් වීඩියෝ එකෙන් පොඩි හරි දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් like කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.